ඒක නෑ. පාට කිරිල්ලියකුත් වෙනවා. ඒ වගේම අපේ පියුමි බොතේජුත් වෙනවා. සුබ නත්තලක් වේවා. එසේම වේවා සියලු දෙනාටම. දැන් නත්තලට කොහොමද හැංගෙන්නේ මේ එන්න ඕනේ. නත්තල දවසේ මං හිතනවා හැමෝටම සුබ පතන අවස්ථාවක් තියෙනවා පියුමි. එයාව අරන් දෙන්න මට. මට අද ඉසුරු ඔඩියන්ස් එකට යද්දිත් බයයි බය හිතුණා මටත් බයයි. ඔය පොඩ්ඩක් මෙහෙට වෙලා ඉන්න ඉසුරු. ප්ලීස්. මේ අක්කේ සුබ නත්තලක්. එසේම වේවා. අද ජේසුතුමාගේ උපන්දිනේ. ඒ වගේම අද මං දන්නේ ශ්‍රීමාලි එන්න එන්නම ලස්සන වෙනවා. මං දන්නේ මොකද්ද හේතුව කියලා. වයසට යන්නෙම නැද්ද ඔයා? වයසට යනවා නමුත් අර ඒක හිතන්නේ නැති හින්දාද දන්නේ අර එකම තැනම ඉන්නවා කියලා මටත් හිතෙනවා. ඔයත් ඒ වගේ තමයි නර්මදා. Thank you, thank you. හරි අපිට තියෙනවා දැන් ගේම් එකක් කරන්න කාවිංග. කාවිංග ඔයා ලස්සන වෙලා කාවිංග. වාව් දැන් ඔයා කාවිංග. මටත් ලස්සන වෙලා කියලා කියන්න ඕනේ. ඔයා කොහොමත් ලස්සනයිනේ. හදවත ලස්සන මිනිස්සු එහෙම තමයි. ඔව්. අර අපි ගේම් එකට යමු නේද? ගේම් එකක් තියෙනවා. දැන් ඉසුරු ඔව්. ඉසුරු පොඩ්ඩක් එනවාද මෙහාට අපිවත් ආශ්‍රය කරන්න අපේ අපි ඔයා නෑ, මම දැක්කේ වක්‍රමිකතාවයක් නෑ වෙනවා. ඔයාට අපිව අමතක කරන්න බෑ එහෙම අපි තමයි අන්තිමට ඔයාට ඉන්නේ අපිව දාලා යන්න එපා එහෙම. ඔව්, යනවා වටේ. මම විනිශ්චය මණ්ඩලය සමග යන්නේ. බැලුවා. ඔව් ඔව් අපිට ඉක්මන. කට්ටිය පොඩ්ඩක් නැටුවා නම් හොඳයි නේද? ඉසුරු මේ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. අනුෂ්ක අනුෂ්ක ඔයා මොනාද අර මෙතනට ඇවිල්ලා මෙහෙම එකක් පෙන්නුවේ මොනාද? මෙහෙම එකක්. ඔයා මෙහෙම ඇවිල්ලා මෙහෙම එකක් මොකද්ද පෙන්නුවනේ? මොකද්ද ඒක? නෑ නෑ එහෙම පෙන්නුවේ නෑ. නෑ ලාවට දැක්ක එකයි පස්සේ අහන්න ඒක ගැන. එහෙම මොකුත් නෑ. මොකද එයාටත් ඇඟිලි. ඔව්. මොකද්ද ගන්නෙ? ඔව් දැන් මං මේගොල්ලන්ගේ ළඟට එනවා. ඇවිල්ලා මං තෑගි තියෙනවා මේ මල්ලේ. මේ තෑගි වලට අත දාලා මේගොල්ලෝ අත දාලා එකක් ගන්න ඕන. උඩට ගන්න බෑ. අල්ලලා බලලා. අල්ලලා බලන්න හොඳ දන්නවනේ අස්සකට අත දාලා අල්ලන්නේ කොහොමද කියලා. හොඳට අල්ලලා බලලා මොකද්ද කියලා කිව්වම හරි ගියොත් තෑග්ග දෙනවා. හරි අපි පළවෙනි අවස්ථාව දෙමු නිත්‍යා දේවින්දිට. ඔව්. හරි. කෙළවරෙන් පටන් ගමු. ආ. නිත්‍යා ඔව්, හරි. බලන්න මේ. ඒ කොහෙද දාන්නේ? පොඩ්ඩක් ඉන්න මං ඈත් වෙන්න. පොඩ්ඩක් ඉන්න දැන් දාගන්න. අයියේ මේ පහළනේ තියෙන්නේ. පහළ තමයි තියෙන්නේ. නැත්නම් උඩ තියෙන පහළ බඩ තියෙන්නේ. හරි දැන් මං උස්සන්න. අන්න අල්ලගත්තද? දැන් අතෑරුණා. ඈ? අතෑරුණා. මොකද්ද කියලා කියන්න ඕනේ. ඔව්. එකපාර අල්ලන්න. ආ දැන් ඔහොම කියන්න. සෙල්ලම් බඩුද? ඔව් සෙල්ලම් බඩු ඕගොල්ලන්ට ගෙනාවේ. අල්ලලා බලලා කියන්න ඕනේ මොකද්ද ඇතුලේ තියෙන්නේ කියලා. බල්ලෙක්. ආ කාවින්ද දිහා බලන් බල්ලෙක් කියන්නේ. මේ ආ කයිද ඔයා බල්ලලු. මේ බලන්න මේ බල්ලට මේ. ළඟින් ගියා මේ පූසෙක්. පූසෙක්. බල්ලා සහ පූසා කමක් නෑ නේ. හරි මේ අහන්නකෝ කාවින්ග ඉසුරු අපිට වැඩි කාලයක් අපි ළඟින් ගියා. අපි නිත්‍යා මේක බල්ලා පූසා හොයන්න බෑ. ඇත්තටම අපි තෑග්ග දෙමු අපි. අපි ටීනා. ආ ටීනා. තෑග්ග හිමි වෙන්නේ මේ තෑග්ග. යටට දාන්න යටට දාන්න. අල්ලගත්තද? ටීනට නම් හොරේ දාපු ගමන් අහු වෙනවා. හරි හරි හරි. ඈ? මං පොඩ්ඩක් ඉන්න. බල්ලෙක්. ඈ? අයියෝ. මේකට බල්ලෙක් කියනවනම් බල්ලට මොකද්ද බල්ලට මොකද්ද කියන්නේ? ඈ? ඈ? රෝද හයි කරපු බල්ලෝ ඉන්නවා. ස්පයිඩර් මෑන්. රයිට් දිනිති වල්ගමගේ චාන්ස් එක. දිනිති කොහොමද? දිනිති දාන්න. අත වෙනස් දිනිති දාන. ආන්න දාන්න. ඒ පොඩ්ඩකින් මං ඈත් වෙන්න. සමහර විට සංගීත් සතරසිං ඉන්නත් බැරි නෑ ඔය මල් ඇතුලේ. මේක ඇතුලේ දාන්න බැරි වෙයි අයියා. පොඩි කරලා, බොන්සායි කරලා. දාපුවා ගොඩක් තියෙනවා. බස් එකක්. ඈ? බස් එකක්. බස් එකක්. ඔව් හරියටම හරි. හොඳයි. ආ දිනි මං හොඳයි අපි මේ පැත්තට යමු. නතාසි මේ පැත්තට එන්න.